පොඩ්ඩක් බලන්නකෝ ෆෝන් එකට මැසේජ් එකක් ආවා. අම්මේ මං වැඩක්. ඇත්තම යකෝ මුන්ට වැඩක් කීවට කරන්නේ නෑනේ. චූටි. ඔව් අම්මේ මම මේ TikTok එකක් කර කර හිටියේ. පොඩ්ඩි කාලේ ඉඳන් පටන් ගත්තා ඕන් TikTok කරන්න. එනකෝ මෙහෙ. ඇයි අම්මේ කතා කරේ? ඕන් බලන්නකෝ මගේ ෆෝන් එකට මොකද්ද මැසේජ් එකක් ආවා. බලන්නකෝ පොඩ්ඩක්. කෝ ෆෝන් එක? ෆෝන් එක ඔතන ඔය අවන් එක උඩ ඇති. බලනවකෝ. චූටි බලාගෙන ගන්නව ඈ. ලක්ෂ දෙක තුනක් වටිනවා. හානි. මොකද්ද ඇවිල්ලා තියෙන්නේ මැසේජ් එක? පොඩ්ඩක් බලන්න. පොඩ්ඩක් ඉන්න ගත්ත ගමන් බලන්න බෑ. ආ මැසේජ් ගියා. ආ ඕ ලෙවල් ප්‍රතිඵල අද දිනේ නිකුත් වීමට නියමිතයිලු. ඈ අද ඕ ලෙවල් රිසල්ට් එනවා. අනේ කොච්චර දෙයක්ද? මාස ගාණක් බලන් හිටියා රිසල්ට් එනකන්. එහෙනම් අද චුට්ටක ප්‍රතිඵල එනවා. අනේ. අනේ ඕකගේ ප්‍රතිඵල ආවත්.